හායි යාළුවනේ, SD Ironwork Tinkering and Auto Painting ඔයගොල්ලන්ට අද අලුත් වීඩියෝ එකක් අරන් ඇවිත් තියෙනවා. ඔරිජිනල් විදියට කොහොමද පිටිපස්සේ බක්කේ තට්ටුවක් ගාගන්නේ කියලා. මෙන්න මේ විදියට ගාගත්ත කියන්නේ ඔයගොල්ලන්ට වැඩිපුර කැටිලා පොටි මොකුත් අදින්න ඕනේ නැති වෙයි. ඔරිජිනල් විදියටම තියේ සෙට් එක හරියට හදලා පිළිවෙලට ගාගන්න පුළුවන්. බලාගන්න ඔරිජිනල් සෙට් තමයි ගාලා තියෙන සේරම. ඔයගොල්ලන්ට ලේසි මේ විදියට ගාගත්තා නම් වාහනේ පාවිච්චි කරන්නත් කාලයක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයිල් එක හොඳට ඇප්ලයි කරගෙන සම්පූර්ණම තට්ටුව තුරලා තියෙන්නේ තාඩුවටම. ඔයගොල්ලන්ටත් මේ විදිහට ගා ගන්න ඕන නම් SD iron එකට කතා කරන්න 076 98 91 116ට මේ විදිහට ගාගත්තා කියන්නේ ඉතින් කාලයක් සුපිරිටම පාවිච්චි කරන්න බෑ. මේ බලා ගන්න යනෝනේ මේක කෑල්ල සම්පූර්ණව ගාලා තියෙන්නේ. මේකේ කැටල පොටි මුකුත් අදින්න නැති වෙන්න විදිහට ගාලා තියෙන්නේ. ඔයගොල්ලන්ටත් මේ විදිහට ගා ගන්න ඕන නම් අනිවාර්යෙන් කතා කරන්න. සාමාන්‍යයෙන් මේ විදිහට ගාගත්ත කියන්නේ වාහනේ හොඳටම පාවිච්චි කරන්න පුළුවන්. ඔයිල් එක ඇප්ලයි කරගෙන වටිනවා මේ විදිහට ගාගත්ත කියන්නේ.